සාදරයෙන් පිළිගන්නවා අපි මේ ස්මාර්ට් ටෙස්ට් එකේ තුන්වෙනි එපිසෝඩ් එකට. ඔයගොල්ලෝ කලින් වීඩියෝ දෙක බැලුවේ නැත්නම් අනිවාර්යයෙන්ම බලන්න. අනිවාර්යයෙන් අපේ channel එක subscribe කරන්න. ඔන්න යාළුවනේ, එක දවසක් මනුස්සයෙක් සරු සාරුවට හැදිච්ච වත්තක් ළඟින් යනවා. එයා දකිනවා බිම වැල්වල වට්ටක් ලොකු වට්ටක්ක ගෙඩි හැදිලා තියෙනවා. අනික එයා හිටියේ ලෙමන් ගහක් යට. ඒ ලෙමන් ගහේ ගෙඩිත් හොඳ ලොකු හොඳට සරු සාරුව හැදිලා තිබ්බා. ඊට පස්සේ ඒ මනුස්සයා නිකන් කල්පනා කරනවා මේ වට්ටක්ක ගෙඩි ගහේ හැදිලා ලෙමන් බිම වැල්වල හැදුනා නම් මොකද වෙන්නේ කියලා. ඊළඟට යාළුවනේ මහර වැඩක් නෙවෙයිනේ. ඒ මනුස්සයා ඒ හිතාගත්ත දේ ඒ හිතුව දේ එහෙම නොවුණා නම් හොඳයි කියලා හිතෙනවා. ඔයගොල්ලන්ට කමෙන්ට් කරන්න තියෙන්නේ ඒ මනුස්සයා ඇයි එහෙම හිතුවේ? එයාට මොකක් හරි පුංචි වැඩක් වුණා. ඒ වැඩේ නිසා එයා හිතුවා වට්ටක්ක වැල්වලම හැදිලා ලෙමන් ගස් වල දෙන්න. අනිවාර්යෙන් කමෙන්ට් කරන්න.